ද්වාර විභාගෙට බය වෙලාද? ලකුණු අඩු වෙයි කියලා තියෙන බය, විද්‍යාව මුල් පාඩම් ටික අමතක වෙලා තියෙන බය, සියලුම දේවල් නිරාකරණය කරගන්න ඕන අවස්ථාව මං ඔයාලට හදලා දීලා තියෙනවා. අමතක වෙලා තියෙන සියලුම විෂය කරුණු නැවත මතක් කරගන්න හෙට 17 වෙනිදා ඉඳන් සිකුරාදා 21 වෙනිදා වෙනකන් සම්පූර්ණ සම්මන්ත්‍රණ මාලාවක් 6 වසරේ ඉඳන් 11 වසර වෙනකම්ම අපි පවත්වනවා. ඔයාලා ඕනෑම කෙනෙකුට ඒකට සම්බන්ධ වෙන අවස්ථාවක් තියෙනවා. ඒ සම්මන්ත්‍රණ මාලාවේදී අපි වාර විභාග ඉලක්ක කරපු ප්‍රශ්න පත්‍ර ඇතුළත් නිබන්ධනයක් ඇසුරින් සියලුම විෂය කරුණු පළමු පාඩමේ ඉඳන් අවසාන පාඩම වෙනකන් සෑම වසරකටම අදාළව සාකච්ඡා කිරීම කරනවා. මේ ප්‍රශ්න පත්‍ර වල තියෙන ප්‍රශ්න එක්ක ඔයාලගේ මුල් අමතක වෙලා ගිය දැනුම බොහෝ ඉක්මනට ලබා ගන්න පුළුවන්. අපි යන්නේ වැඩසටහන කරනවා. ඔයාලට පුළුවන් සම්බන්ධ වෙන්න. මේක තියෙන්නේ නිවිතිගල ටයිටන් උසස් අධ්‍යාපන ආයතනයේදී. ආරම්භ වෙනවා හෙට දවසේ. මේකට මගේ පන්ති එනවද? ඔයාලා යන පන්තිය මොකද්ද? ඒ කිසි දෙයක් අදාළ නෑ. ඔයාලා සම්බන්ධ වෙන්න දූල පුතාලා. ඔයාලට ඕනිම කෙනෙකුට මේකට සම්බන්ධ වෙලා ඔයාලගේ වාර විභාග ලකුණු වැඩි කරගන්න අවස්ථාව තියෙනවා..